ඔව් නෑ නෑ මම 12 o'clock වෙද්දි වෝඩ් එකට එනවා. මොනවද? කැස. ඔව් නෑ මම OPD එකේ ඉන්නේ දැනට. ඒක තමයි. නෑ අපි වැඩේ කරමු. ඔව් ඒක තමයි. හොටු වෙන්න නෑනේ. ඔව්. මේ ඒ තමයි. නෑ නෑ වෙන්න බෑනේ වෙන්න බෑ. හරි හරි. උණ මොකුත් නෑනේ. හරි. මෙන්න මේ බෙහෙත් ටික අරගෙන අතනින් ගන්න. හරි. ඊළඟ එන්න ඉක්මනට එන්න. අනේ මොනවද? උණ, කැස්ස, උගුරේ අමාරුව. අනිත් පැත්ත කොණ්ඩේ අනිත් පැත්තට ගන්නකො. හරි. මේ බෙහෙත් ටික අරගෙන ගිහිල්ලා අතනින් ගන්න. හලෝ හලෝ කොහොමද? ඈ මොනවද අද අසනීපේ? උණද? මේ දවස්වල වෛරස් එකක් නම් යනවා. මට විනාඩියක් දෙන්න හොඳේ. හෙලෝ. ඔව්. කවුද පුංචි අම්මා මේ දැන් ඇක්සිඩන්ට් එකකින් තියලාද? ආ හරි මම වැඩක ඉන්නේ. ඔව් නෑ මට මේ වැඩේ ඕන. ඔව් මං තියනවා. මේ ඔව් නෑ පොඩි ඇක්සිඩන්ට් එකක් වෙලා අපේ පුංචි අම්මා. ඒක ඊට වඩා මට ලෙඩ්ඩු තමයි වැදගත් වෙන්නේ. දැන් ඕගොල්ලොන්ට මේ වෙලාවේ මාව විශ්වාස කරලානේ බෙහෙත් ගන්න එන්නේ. ඒ කියන්නේ හරි පොඩ්ඩක් දිවා බලන්න. උගුර හොඳටම රතු වෙලා. ඔව් අපි බලමු. හරි. හොඳට හුස්ම ගන්න හොඳට. හයියෙන් හුස්ම ගන්න. සෙමත් පොඩ්ඩක් තියෙනවා. මං බෙහෙත් ටිකක් දෙන්නම්. මෙතනින් ගන්න පුළුවන් බෙහෙත් ගොඩක්ම. එක සිරප් එකක් තියෙනවා ෆාමසි එකෙන් ගන්න හොඳේ. හරි. උත්සරණයි එහෙනම් ගිහින් එන්න. හරි. ආ එන්න තාත්තේ එන්න වාඩි වෙන්න. ඔව් වෝඩ් එකට යන්න ඕන 12 වෙද්දි. දැන් 11:55 වෙලාව. ඔව්. කමක් නෑ තාත්තගේ ලෙඩටත් අපි බෙහෙත් දීලා යන්න එපා නේද? හරි. මොකද තාත්තේ වෙලා තියෙන්නේ? ආ ගැස්ට්‍රයිටිස් වගේ නේද? ඔව් මම මෙහෙම බඩ තද කරලා අල්ලපුවම රිදෙනවද තාත්තට? ආ මේ වමන එහෙම ගියේ නෑ නේද? හරි අපි බෙහෙත් ටිකක් දෙන්නම්. මේ කන්න ඕනේ වෙලාවට හොඳේ. හොඳට කාලා නිතරම වතුර බොන්න. මම මේ දෙන බෙහෙතුත් ගන්න ෆාමසියෙන් ගන්න දෙයක් නෑ. මේන් ඔක්කොම ගන්න පුළුවන්. තාත්තට ඉක්මනට සනීප වෙන්න හොඳේ. දවස් 3ක් බලලා අඩු නැත්තම් මට කියන්නකෝ. හරි..